Welcome to English Talk Junction YouTube channel. අද ලෙසන් එකේ මම ඔයාලත් එක්ක කතා කරන්නේ මම අර දේට වැඩිය මේ දේට කැමති. එහෙමත් නැතිනම් ඒ කෙනා අර දේට වැඩිය එයා මේ දේට කැමති. අන්න ඒ වගේ අදහසක් දක්වන්න තමයි අද මේ ලෙසන් එකේ කතා කරන ඉංග්‍රීසි පැටර්න් එක අපි යූස් කරන්නේ. වීඩියෝ එකට යන්න කලින් ඔයාලට මතක් කරනවා අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. අපි අද කතා කරන ඉංග්‍රීසි පැටර්න් එක තමයි I prefer to. අපි මුලින්ම බලමු කොහොමද සෙන්ටෙන්ස් එකක් අපි ක්‍රියේට් කරගන්නේ කියලා. මම B ට වඩා A ට කැමති. මේක අපි ඉංග්‍රීසි වලින් කියද්දි I prefer A plus to plus B. මම B ට වඩා A ට කැමති. එහෙනම් අපි එක්සැම්පල් සෙන්ටෙන්ස් කිහිපයක් බලමු. ඔයාලත් මාත් එක්කම මේ සෙන්ටෙන්සස් ප්‍රැක්ටිස් කරොත් ඔයාලට එදිනෙදා මේ දේවල් යූස් කරන්න ඉතාමත් පහසු වේවි. මම කෝපි වලට වඩා තේ වලට කැමති. I prefer tea to coffee. මම බය හිතෙන ෆිල්ම් වලට වැඩිය විහිළු ෆිල්ම් වලට කැමති. I prefer comedy movies to horror movies. මම ලොකු වාහන වලට වැඩිය කුඩා කාර් වලට කැමති. I prefer small car to big SUVs. මම කඩේ හදන කෑම වලට වැඩිය ගෙදර හදන කෑම වලට කැමති. I prefer homemade food to fast food. මම ටීවි බලනවට වඩා පොත් කියවන්න කැමති. I prefer reading books to watching TV. මම පිඟන් හෝදනවට වැඩිය උයන්න කැමති. I prefer cooking to washing dishes. මම වාහන පදිනවට වඩා පයින් යන්න කැමති. I prefer walking to driving. මම කෝල් කරනවට වඩා මැසේජ් කරන්න කැමති. I prefer texting to calling. දැන් ඔයාලට පුළුවන් මම මේ අද කතා කරපු I prefer to කියන ඉංග්‍රීසි පැටර්න් එක ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම මම ඔයාලට චැලෙන්ජ් එකක් දෙනවා. මම ක්‍රිකට් වලට වඩා ෆුට්බෝල් වලට කැමති. මෙන්න මේකේ ආන්සර් එක ඔයාලට කමෙන්ට් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ වැදගත් ඉංග්‍රීසි පැටර්න්ස් දිගටම බලන්න නම් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. See you in the next video.